අද ගියේ අලුත් යාළුවෝ සෙට් එකක් එක්ක එළියට. වෙනද වගේම අදත් උදෙන්ම ඔෆිස් යන්න ලෑස්ති වුණා. ගිය දවස් ටිකේම ගියේ පෙඟි පෙඟි, අද යන්නේ වේලි වේලි. කතාවෙන් කතාවෙන් ඔෆිස් එකටත් ආවා. ඔෆිස් ආව ගමන් මම කරන තවත් වැඩක් තමයි මේ. අද උදෙන්ම කරේ මෙන්න මෙයාව ටිකක් නාවලා ගත්ත එක. ඊට පස්සේ මගේ මේසය අස් කරන්න පටන් ගත්තා. අද ටිකක් උදෙන්ම ආපු නිසා වෙලාව තිබ්බ මගේ මේසෙ ටිකක් අස් කරගන්න. ඔන්න එහෙනම් මට තිබුණ ලොකුම වැඩෙත් කරලා ඉවරයි. ඊට පස්සේ මගේ යාළුවත් එක්ක පොඩි චැට් එකක් දාලා තේ බොන ගමන් මගේ වැඩ ටික කරන්න පටන් ගත්තා. මට හැමදාම මෙයාව දාගන්න අමතක වෙනවා. අද මතක් කරලා මෙයාව දාගත්තා. ඊට පස්සේ ඉතින් මෙයාව දාගෙන පොඩි සින්දුවකුත් අහන ගමන් මගේ වැඩ ටික කන්ටිනියු කරන්න පටන් ගත්තා. කරන්න කොච්චර වැඩ තිබ්බත් ඒ ටික සතුටින් තමයි කරේ. මොකද හවස අපි යනවා පොඩි ගමනක්. අපේ වැඩ ටික නම් කරලා ඉවරයි. මුන් සෙට් එක නම් තාම වැඩ. වැඩ කරලා ගියපු අපි නැවතුනේ මෙන්න මේ ඉන්ඩෝර් ග්‍රවුන්ඩ් එකේ. අදත් මගේ සාමාන්‍ය දවසක් ගත කරේ ඔන්න ඔය විදිහට. තවත් ලස්සන වීඩියෝ එකක් අරන් එනකන් ගිහින් එන්නම්. බටාටායි.